Hi Bowen, onne aluone venada wage ma danuth man aawa ikman.lk Sri Lanka pe YouTube channel ekin. Watinakamata wada adu mudalak wiyadam karala miladi ganna puluwan niwasak samaga taramak vishala idamak adagena. Ehenam api yamu video ekata. Then mama genave kalutara district e badurali nagareta asanna pihitala tiyana akkara tunaka vishalathayak sahithi idamak samaga watina niwasak. Niwase indan badurali nagareta dura kilometer 3. ප්‍රධාන පාරින් දන් නිවසට තියෙන්නේ තික්මනින් ලඟා වෙන්න පුළුවන් දුරක් වගේම නිවසටම වාහනයක් ගැනීම සඳහා මාර්ග පහසුකම් තියෙනවා මං මුලින්ම මේ ඉඩමේ තියෙන නිවස ගැන කිව්වොත් කාමර හතරකින් සමන්විත තරමක් පැරණි තත්ත්වයේ නිවසක් කියලා මට මේ නිවස හඳුන්වන්න පුළුවන් කොහොම වුණත් ජල හා විදුලි පහසුකම් ඇතුළුව ඔයාලට අඩුපාඩුවක් නැතුව ජීවත් වෙන්න අවශ්‍ය පහසුකම් මේ නිවසේ තියෙනවා ඒ වගේම මේ අක්කර තුනක විශාලත්වයක් සහිත ඉඩම ගැන කිව්වොත් ඉඩමට ඒ අක්කර එකහමාරකින් සමන්විත වෙනවා විතරක් නෙවෙයි ලක්ෂ 10ක පමණ වටිනාකමක් සහිත මහෝගනි කොස්සා නැදුන් වගේ වටිනා ගස් වර්ග ඇතුළුව තවත් ගස් වර්ග බොහෝමයක් මේ ඉඩමේ තියෙනවා ඊට අමතරව සරුවට පළදාව සහිත පොල් ගස් කිහිපයක්ද මේ ඉඩමේ තියෙනවා කියලත් මම ඔයාලට කියන්න ඕනේ නිවසත් එක්ක ඉඩම විකුණන්නේ නිරවුල් සන්න භූමිය ඔප්පු සහිතව ජල හා විදුලි පහසුකම් සහිතයි හරි යාළුවනේ අපි මිල ගණන් වලට ගියොත් අක්කර 3ක විශාලත්වයක් සහිත ඉඩම සමග මේ නිවසේ ඉක්ුණන මුළු මුදල වෙන්නේ රුපියල් ලක්ෂ 65.77 86.186 කියන දුරකථන අංකයේ සම්බන්ධ කරගෙන හරි එහෙමත් නැත්නම් 076.60.34.289 කියන දුරකථන අංකයේ සම්බන්ධ කරගෙන හරි ඔයාලා තවදුරටත් වැඩි විස්තර ගැන සාකච්ඡා කරගන්න එහෙනම් යාළුවනේ මේ වගේ වීඩියෝ එකකින් ආයෙත් අපි ඉක්මනටම හමු වෙමු ඉක්මන් සෙලින් ශ්‍රී ලංකාවේ YouTube channel එකත් එක්ක එකතු වෙන ඔයාලට සුබ දවසක්